සියලුම දෙනා අපේ වීසන් ෆැමිලි එකට බොහොමත්ම ආදරයෙන් පිළිගන්නවා. ඉතින් පහුගිය දවස්වල වැස්ස ගම් වතුර ඔය ප්‍රශ්නත් එක්ක ඔයාලා හැමෝම පරිස්සමින් ඉන්නවා ඇති කියලා මම හිතනවා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් පහුගිය කියන්නේ අපේ ලෝන් වැකේෂන් එක දවස් 4ක් තිබුණා. අපි කොහොමද ගත කරේ කියන එක වගේම වීඩියෝස් බලන දූල පුතාලට ටිකක් මොටිවේෂන් වීඩියෝ එකක් විදිහට මට හිතුණා මේක අරගෙන එන්න කියලා. ඉතින් වීඩියෝ එක පටන් ගන්නකොට ඔන්න මුලින්ම ඔයාලට කියනවා පහුගිය දවස්වල වැස්ස එක්ක අපේ ගෙදර මෙයාලගේ රෙදි වේලලා රෙදි හැම තැනම අපේ ගෙදර රෙදි වැල් ගැට ගහලා ඒ කියන්නේ මොකද අවුවක් තිබුණෙත් නැහැ ඔක්කොම ගේ ඇතුලේ තමයි අපිට රෙදි වේලන්න උනේ. ඉතින් ෆෑන්ස් දාලා වැල් ගැට ගහලා රැක්ස් තියලා ඔහොම තමයි අපි රෙදි වේලු. ඉතින් ඒක නිසා ගෙදර පිස්සන් කොටුව වගේ මුලින්ම වීඩියෝ එක පටන් ගන්න කලින් කිව්වා නැත්තම් ඔයගොල්ලෝ බලලා මැදදී අයියෝ කෙවල් දරවල් ලස් කරන්න වගේ කමෙන්ට් කරන්න එපා. අපේ අක්කී නංගි එකතු වෙලා මේ හදන්නේ බටර් අයිසින් එකක්. මොකද අපි හිතුවා අද මුලින්ම යනවා කියලා අපේ කසින් නංගිව බලලා එන්න. මොකද එයාට බබා ලැබිලා අපිට යන්න ඕනේ නැහැ දැන් ගොඩක් කල්. ඉතින් ඒක නිසා දවස් ගාණක් ලෑස්ති වුණා යන්න කියලා එක එක හේතු නිසා යන්න ඕනේ නැහැ. ඉතින් නිවාඩු දවසේ මුලින්ම හිතුවා බබාව බලලා එන්න ඕනේ කියලා. ඒකට තමයි මම කප් කේක්ස් ටිකක් බේක් කරලා තිබුණා. ඉතින් ඒක දැන් අයිසින් කරගන්න ඕනේ. ඉතින් නංගිටයි මාලිටයි බබාටයි කියලා මම මෙන්න මේ විදිහට තෑගි ටිකක් ලෑස්ති කරගත්තා. මොකද කලින් ලෑස්ති කරගෙන තිබුණා බබාට ඒවා දැන් එකක්වත් අඳින්න බෑ. මොකද බබා ලොකු වෙලා මට යන්න බැරි වුණා. ඒක නිසා ඉතින් කොහොම හරි මේවා ඊට පස්සේ කප් කේක්ස් ටිකක් ලෑස්ති කරගත්තා. ඒකෙනු දෙක කප් කේක් එකක් අපේ කෙනු කාලා. ඉතින් කප් කේක්ස් 12ක් ලෑස්ති කරගත්තට එකයි 11යි තිබුණේ එකක් කාලා. ඊට පස්සේ නංගි මල්ලි මාළු ඇඹුල් තියල් කන්න ආසයි. ඉතින් ඒක නිසා මාළු ඇඹුල් තියල් හැට්ටියක් හදාගත්තා අරගෙන යන්න. මම නංගිට කතා කරලා කිව්වේ අපි 2-3 වගේ වෙන්න හෙට එනවා කියලා. ඒ වුණාට දැන්ටම 2-3 පහුවෙලා මේ මොකද රෙදි හොදන්න තිබුණා. ඉතින් බෙඩ් ෂීට්ස් ඔක්කොම හොදලා ටවල්ස් ඔක්කොම හොදලා ගෙදර ආස්පස් කරලා තමයි අපි ගියේ. මොකද ලොන් වීකෙන්ඩ් එකක් නිසා අපි හිතුවා නංගිව බලලා කෙලින්ම මාතර යනවා කියලා. ඉතින් අපහු එන්නේ ඉරිදා රෑ වෙන්නනේ. ඉතින් ඒක නිසා ඔක්කොම ගෙවල් දොරවල් අස් කරලා යන්න ඕනේ. මොකද සන්දා බබාලව ස්කූල් යවන්න ලෑස්ති කරගෙන එන නිසා. මගේ කීප දෙනෙක් මහලා තිබුණා වීඩියෝ වල කොහොමද කවුද වීඩියෝ කරන්නේ අන්න ඒ වගේ දේවල්. ඉතින් සමහර දේවල් නම් මම තනියෙන් කරගන්න ඒවා තියෙනවා. ඉතින් හස්බන්ඩ් පුළුවන් වෙලාවට එයා සමහරලාට වෙලා සපෝට් එකක් දෙනවා. එහෙම නැත්නම් ඉතින් අපේ ලොකු බබාලා දෙන්න තමයි ගොඩක් වෙලාවට වීඩියෝ කරන්න මට උදව් කරන්නේ. අපි දැන් පිටත් වෙන්න හදන්නේ. ඊට කලින් මම පෙන්නනම් ඔයාලට අපේ ගෙදර තත්ත්වය කොහොමද කියලා. ඇත්තට මේ දවස්වල වොෂින් මැෂින් දාලා ඩ්‍රයි කරලා ගත්තත් අර රෙදිවල තෙත ගතිය යන්නේ නැහැ වෙනද වගේ. ඉතින් ෆෑන්ස් දාලා රැක් දාලා වැල් ගැට ගහලා ඔන්න ඔය විදිහට තමයි රෙදි වේලුව. ඉතින් මට ඒ දවස් ටිකේ ඔළුව කැක්කමයි මේ රෙදි ගොඩ දැකලා. අපි දැන් නංගිලා ගෙදරට ආවා. මේ ඉන්නේ මල්ලි නංගි ඇන්ටි අංකලුයි. ඉතින් ඔයාලට පොඩි නිකන් කයියක් වගේ මේක හිතේ වීඩියෝ එකේ. ඒ වුණාට මම මේක කියන්නම් හිතුණා. මොකද මගේ වීඩියෝස් බලන ගොඩක් දූල පුතාලා ඉන්නවා. ඉතින් එයාලට ලොකු මොටිවේෂන් එකක් වේවි කියලා හිතනවා මම ඉගෙන ගන්න දරුවන්ට. මගේ නංගිගේ මේ කතාව අහන එක ඕගොල්ලන්ට. ඉතින් මම දේවියකට ගියාට පස්සේ නංගි එතකොට ෂූටියාටත් උවමනා වුණා ඒ කාලේ ඉඳන්ම කවදා හරි එයා දේවියකට යන්න ඕනේ කියලා. ඉතින් යා ශිෂ්‍යත්වයට මට මතක හැටියට 192ක් වගේ මාක්ස් අරගෙන එයාට හොඳටම විසා කියන්න වැඩි වෙනුත් එක මාක්ස් ඒදී දේවියකට එනවා මම හිටපු නිසා. ඉතින් මම මාත් එක්ක හොස්ටෙල් ඉන්නේ. මම එතකොට ග්‍රේඩ් 10 වගේ හිටියේ. මෙයා හරීම චූටිම චූටි. ඉතින් මෙයාගේ යුනිෆෝම්ස් හොදලා සපත්තු හොදලා යුනිෆෝම් සයින් කරලා ඇත්තටම මම මගේ අර දරුවෙක් බලා ගන්නවා වගේ තමයි මම බලාගත්තේ. ඇත්තට මෙයාට ලොකු මේකක් තිබුණා මම ඉස්කෝලේ හිටපු නිසා. මොකද මම එතකොට ඉස්කෝලේ ප්‍රිෆෙට් කෙනෙක්. ඊට පස්සේ හොස්ටෙල් එකේ ප්‍රිෆෙට් කෙනෙක්. ඉතින් පොඩි දෙයක් උනත් හැමෝම මට ටක් ගාලා ඇවිල්ලා නංගිගේ දේවල් කියනවා. එයා හරීම අහිංසක හරීම තැම්පත් බොහොම නිශ්ශබ්ද ළමෙක්. ඉතින් එයාගේ පාඩුවේ වැඩ කරගෙන හිටියා. කාටවත් කිසිම කරදරයක් තියෙන ළමෙක් නෙමෙයි. ඒ වගේම එයා හරීම දක්ෂයි. දක්ෂයි කියන්නේ ඒ ගැන කතා කරන්න වචන නැහැ. මේ මගේ බාප්පගේ දූ. ඉතින් එයා
ඉස්සර ඉස්කෝලේ තියෙන අවෝඩ් සෙරමනි වල හැම එකටම වගේ යාට හැම සබ්ජෙක්ට් එකකටම වගේ අවෝඩ්ස් තියෙනවා. ඊට පස්සේ ඔය ගායනා, රචනා, පද්‍ය ගායනා කියයි ඔය ලිටරේචර්, ඉංග්‍රීසි හැම එකටම යාට තියෙනවා. මොකද එයා ඒ තරම් දක්ෂයි. ඉතින් කොහොම හරි මට මතකයි ඊට පස්සේ යා ඔලිම්පියාඩ් එක්සෑම්ස් වලින් ලංකාවෙන් ෆෙස්ට් වෙලා ඊට පස්සේ පිටරට යන්න chance තිබුණා. ඊට පස්සේ A levels කරලා යාට A levels වලින් 3As අරගෙන ඒකත් එයා කොළඹින් හරි අයිලන්ඩ් රෑන්ක් එක 7 හරි අරගෙන මට මතකයි යා මෙඩිකල් ෆැකල්ටි යන්නේ කොළඹ මෙඩිකල් ෆැකල්ටි එකේ මෙඩිකල් ෆැකල්ටි එකෙත් එයා හොඳම හිටපු ළමයි අතර කීප දෙනා අතර හිටපු ළමෙක් තමයි. නාගේ පහුගිය දවස්වල LRH එකේ ජෙනරල් හොස්පිටල් වගේම ඊට පස්සේ රාගම් හොස්පිටල් එකේ සේවය කරා වෛද්‍යවරියක් විදියට. මේ දවස්වල යාගේ වැඩිදුර අධ්‍යාපන මයික්‍රෝබයොලොජි අංශයෙන් හදාරන්නේ. ඉතින් ඒවයි එක්සෑම්ස් වහස් වෙලා. ඉතින් තව ටික කාලෙකින් එයාත් ෆොරින් ට්‍රේනින් යාවි වෙන රටකට. ඉතින් ඇත්තටම එයා ඇමරිකරු මල්ලි ගැන කියනවා නම් එයත් ඒ වගේම තමයි හරියම හොඳයි. රොයල් එකට ගිහිල්ලා ඊට පස්සේ මොරටුවේ යුනිවර්සිටි එකේ ඉංජිනේර කෙනෙක් විදියට ඩිග්‍රී එක කම්ප්ලීට් කරලා දැන් කස්ටම් එකේ සර්වය කරන්නේ. ඉතින් ඒ අම්මා තාත්තා ගැන කියනවා නම් මල්ලිගේ ඒත් ඒ වගේ තමයි හරියම හොඳ හරියම නිහතමානී දෙමව්පියෝ. වීඩියෝ බලන දූල පුතාලට කියන්න තියෙන්නේ ඉගෙන ගන්න කාලේ මහන්සියලා ඉගෙන ගන්න. එතකොට ඔයගොල්ලන්ට පස්සේ කාලෙක බොහොම සපවත් විදිහට ජීවිතය ගත කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම ඔයාලා කවදා හරි කොතන හිටියත් තමන්ගේ මුල අතීතය අමතක කරන්න එපා. තමන් කොහොමද හිටියේ? තමන්ට කවුද අත දුන්නේ? තමන් වැඩිච්ච වෙලාවට තමන්ට පිහිටුනේ කවුද? ඒ හැමදේම මුල මතක තියාගන්න. අන්නේ මුල මතක තියාගෙන නිහතමානීකමින් ජීවත් වෙනවා නම් මං හිතනවා කවදාවත් කිසිම කෙනෙක්ට වරදින්නේ නැහැ කියලා. අපි කොහොම හරි එදා මාතලේට රෑ 12 විතර වුණා. ඉතින් ඊට පස්සෙන්ද අපි මේ යන්න ලෑස්තිලා ඉන්නේ මාතර බෝධියට. මොකද ආච්චි වෙනුවෙන් අපි ලෑස්ති කරපු බණක් තිබුණා මාතර බෝධියේ පොයේ දවසේ. ඉතින් බණට යන්න තමයි ලෑස්තිලා ඉන්නේ. බණ පටන් ගන්නවා කියලා තිබුණේ රෑ 7ට හාමුදුරුව වඩම්මනවා කියලා. ඉතින් ඒකට යන්න තමයි අපි දැන් මේ ලෑස්තිලා ඉන්නේ කට්ටියම. මේ අපේ අක්කී අයියගේ සෙකන්ඩ් බර්ත්ඩේ එක දවසේ ගත්ත ෆොටෝ එකක්. ඉතින් ඔය එහා කෙළවරේ ඉන්නේ අපේ සිනු බබා. ඉතින් මගේ වීඩියෝස් මුලින් ඉඳන් බලන අය නම් දන්නවා සිනු දැන් මේ වෙනකොට ලංකාවේ නැහැ. එයා ඉංග්‍රීසියෙන් ඉන්නේ කියලා. අපේ හස්බන්ඩ්ගේ මල්ලිගේ පුතා. ඉතින් තුන් දෙනාම එක වයසේ එක මාසේ. ඉතින් සිනු අපිට හරියට මිස් වෙනවා. ඒ වුණාට දවසේම මේගොල්ලෝ ෆ්‍රී ටයිම් එකක් තියෙනවා නම් සිනුට වීඩියෝ කෝල්ස් අරගෙන කතා කර කර ඉන්නවා. මෙහි වෙන දේවල් පෙන්නනවා, එහි වෙන දේවල් මේගොල්ලෝ බලනවා. ඒ වගේම සිනු ගොඩක් ෆෝවර්ඩ් දරුවෙක්. ඉතින් එයා එහි දැන් ඉස්කෝලෙත් ක්‍රිකට් ටීම් එකේ කැප්ටන් කියලා තිබුණා. ඊට පස්සේ ස්පෝර්ට්ස් එයා ගේම්ස් හවුස් කැප්ටන් කියලා තිබුණා. ඉතින් හරි සතුටුයි කොහේ ගියත් ගොඩක් එයා ඉදිරියෙන් ඉන්නවා. ඉතින් ඒක නිසා අපිට හරි සතුටුයි පුතා ගැන. නැවතත් මම කියනවා මම ගොඩක් මේ දේවල් කියන්නේ ඉගෙන ගන්න වයසේ ඉන්න දූල පුතාලට. මොකද ඔයාලා හොඳට ඉගෙන ගත්තොත් කවදාවත් ඔයාලගේ අම්මලා තාත්තලට වැඩිහිටියන්ට දුකක් වෙන්නේ නැහැ. සමාජයේ ඔයගොල්ලෝ කවදා හරි හොඳ තැනක ජීවත් වෙනවා කියන්නේ ඒගොල්ලෝ හැමෝම සතුටින් ඉන්නවා. ඔයාලා ඉන්න තැන දැකලා. ඉතින් මම දන්නවා ගොඩක් වෙලාවට මගේ වීඩියෝස් අම්මලා තාත්තලට කලින් චූටි බබාලා බලනවා කියලා. මොකද මට ඉදා මාතර ගිය වෙලෙත් මේ චූටි බබාලා දෙන්නෙක් මාව දැකලා අඳුරගෙන ඉතින් හාමුදුරුවෝ බණ කියන ඇස්සෙත් මට යන් ආන්ටිත් එක්ක කතා කරන්න කියනවලු. ඉතින් බණ ඉවරිච්ච ගමම ඇවිල්ලා මාත් එක්ක කතා කර කර හිටියා. මම පෙන්නන මේ ඉන්නේ ඒගොල්ලෝ. ඉතින් මේ දුවත් මේ පාර ශිෂ්‍යත්ව විභාගෙ ලියන්න සූදානම් වෙලා ඉන්නේ. ඉතින් මේ දුව ඇතුළු ශිෂ්‍යත්ව විභාගෙ ලියන්න බලාපොරොත්තු ඉන්න සියලුම දරුවන්ට ඉතාම හොඳින් විභාගයට මුහුණ දීමට හැකියාව ලැබෙන්න ඕනේ. දන්න හැම ප්‍රශ්නයකටම හොඳටම පිළිතුරු ලියලා එන්න හොඳ තමන් ගැන විශ්වාසයක් තියාගෙන මේ තමයි මාතර බෝධිය ධර්මශාලාවේ අපේ ආච්චි වෙනුවෙන් කියපු බණ කවි බණක් කිව්වේ. ඉතින් ඒකට අපි සහභාගී වෙලා මේ වීඩියෝ එක. ඉතින් පේනවනේ අපේ කෙනෝ හරි අමාරුයි. එහෙ දුවනවා මෙහෙ දුවනවා. ඉතින් කොහොම හරි ෂේප් එකේ යාවත් තියාගෙන හිටියා බණ ඉවරනකම් මේ විදියට. මාතර ගියා කියලා අපිට කොහෙවත් වෙනද වගේ ඇවිදින්න යන්න බැරි වුණා. මොකද මේ ආච්චිගේ බණ ඊට පස්සේ දානේ ඕවා වැඩත් එක්ක ඊට පස්සේ වැස්සක් තිබුණා සැරින් සැරේට. ඉතින් වෙනද නම් අපි පොල්හේනේ හරි බීච් එකට හරි යනවා. මේ පාර එහෙමවත් යන්නුන්නේ නැහැ. මේ වැස්ස ඒ ප්‍රශ්න නිසා. සෙනසුරාදා රෑ ආච්චි ගානේ පීට්සා අරන් දෙනවා කියලා ඊට පස්සේ අපි මාතර පීට්සා හට් එකට ගියා. මාරම සෙනගක් හිටියේ. කියන්නේ ඇත්තටම මෙහි කොළඹ එච්චර එහෙම සෙනගක් නැහැ. ඒ තරමට සෙනගක් පීට්සා හට් එකේ
ඒ අපි යන වෙලාවේ හිටියා. ඊට පස්සෙත් තාම මම දැක්කා. ඉතින් එදා මොකක් හරි ඔෆර් එකක් තිබුණා ලාර්ජ් පීස් එකකට පර්සනල් පීස් එකක් ෆ්‍රී හම්බ වෙන. ඉතින් අපි ලාර්ජ් දෙකක් ගත්ත නිසා පර්සනල් පොඩි පීට්සා දෙකකුත් හම්බුණා. ඉතින් අම්මා නම් පීට්සා කන්නේ නැහැ. ඉතින් අම්මා හැමදාම වගේ ගාර්ලික් බ්‍රෙඩ් එක තමයි ගත්තේ. ඔයාලා දැකලත් ඇති පීට්සා හට් එකේ අලුතින් ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා මෙල්ට් කියලා මෙන්න මේ වගේ රොටියක් දෙකට නමලා වගේ. ඒ කියන්නේ හරියට පොල් රොටියක් හරි නාන් රොටියක් හරි දෙකට නමලා වගේ. මැදට පොඩ්ඩක් චීස් එහෙම ෂුට්ටක් දාපු එකක් ඇත්තටම අයියෝ මන් දන්නේ ඇයි ඒක එහෙම හැදුවේ ඇයි මට ඒක කන්න හිතුනේ කියලා මේ මට නම් ඒක ඇත්තටම හරි නෑ මොකද පීට්සා හට් එකේ තියෙන අනිත් ඒවත් එක්ක බලද්දී මේක නම් කිසිම රසක් තේරුමක් නැති එකක් කියලා හිතුණා මොකද මම තරහ වෙන්න එපා කිව්වට මම පීට්සා හට් එකේ රෙගියුලර් කස්ටමර් කෙනෙක් ඒ වුණාට මේක නම් ඇත්තටම මට නම් හරි ගියේ නැහැ. ඉතින් අපි ඉරිදා ගෙදර එන ගමන් මේ විදියට නූපේ හන්දියේ තියෙන කෞශල් ෆොටෝග්‍රැෆි කියලා. ඉතින් එතනට ගියා මොකද අපේ අම්මගේ තාත්තගේ ෆොටෝ එකක් හදන්න දීලා තිබුණා ෆ්‍රේම් කරන්න. ඉතින් ඒ ටික ගන්නයි තව මගේ ඇල්බම් එකක් තියෙන ඒකත් තාම පෙන්ඩින් ආවට පස්සේ මම පෙන්නන්නම්. ඉතින් ඕගොල්ලන්ටත් මොනවා හරි ෆොටෝග්‍රැෆි වැඩක් තියෙනවා නම් ෆොටෝ ෂූට් වෙඩින් ෆොටෝග්‍රැෆි හරි මොනවා හරි තියෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ කෞශල් ෆොටෝග්‍රැෆි කන්ටැක්ට් කරගන්න Facebook pages තියෙනවා. TikTok ඉන්නවා Instagram ඉන්නවා ඒගොල්ලෝම සම්බන්ධ කරගන්න පුළුවන්. ලස්සනට වැඩි කරගන්න පුළුවන් සම්බන්ධ කරගෙන. ඉතින් මේ තමයි අපේ අම්මගේ තාත්තගේ ෆොටෝ එක. මම ඒකට හරි ආසයි ෆොටෝ එකට. ඉතින් ඒ දෙන්නට ගිහිලා දෙන්න ඕනේ මේක දැක්කම ආස හිතේ අම්මටයි තාත්තටයි. මේ පහුගිය දවස්වල හස්බන්ඩ්ගේ අයියා නිව්සීලන්ත වල ඉඳන් එවපු වොක්ස් එක. ඉතින් මටත් වැඩ වැඩි. ඉතින් ඒක නිසා වොක්ස් එක ගෙනාවත් මට මේක ඇරලා බලන්න ටයිම් එකක් තිබුණේ නැහැ. ඉතින් අම්මා ආවට පස්සේ අම්මා මේ විදියට ඒකේ තියෙන දේවල් මෙහෙම එළියට අරගෙන බෙදලා දෙන්න ඕන අයට ඒවා වෙන් කරලා ඒ ටික ඉතින් කරා අපි දෙන්නත් එක්ක එකතු වෙලා. ඉතින් මේ ගියපාර අයියා ලංකාවට ආපු වෙලෙත් මේ මගේ අවන් එකේ අල්ලන ග්ලව්ස් එක මේ කළු වෙලා අයියෝ නංගි ඕකෙන් දවන්න එක මේ අරින යූස් කරන්න කියලා මට මේ මං එපා කිව්වේ වන්න මම මෙහෙන් ගන්නම් කියලා ඒ වුණාට ඒක ඉඳන් මට එවලා තිබුණා මේ ඕවා පාවිච්චි කරන්න එපා කැතයිනේ ඊට පස්සේ වීඩියෝස් වලට ඕවා දැක්කහම මිනිස්සු ඒවා මේව කියනවා නේද ඉතින් එයා ඒව ගැන හරි කන්සර්න් ඉතින් මේ ඒ හැමදේම බලලා අඩපාඩු ඔක්කොම වෙලා තිබුණා. ඉතින් thank you very much හැමදාම මේ කියන්නේ නැතුව අපිට ඕන දේවල් හැමදේම මේ විදිහට බලලා ඉවනවට. ඔයාලට මම පෙන්නන්නම් පහුගිය දවසක මම ස්පැගටි වගේම පැස්ටා හදනකොට පොඩි වීඩියෝස් එකක් කරගත්තා ඔයගොල්ලන්ට පෙන්නන්න එක. මුලින්ම මම ස්පැගටි හදන වීඩියෝ එක පෙන්නන්නම්. මේ විදිහට ස්පැගටි ටික නටුන වතුරට දාලා ඊට පස්සේ ඒක අපි මෙලෙක් වුණාට පස්සේ වතුර පෙරලා ඒක වතුර බේරෙන්න තියන්න. ඉතින් එදා උදේට හදපුවා තමයි මේ තියෙන්නේ. මාළු ඇඹුල් තෙල් එක්ක පරිප්පු මිටිකිරි දාලා නැහැ. ඔය තියෙන ඇල් වතුරෙන් තියලා තියෙන්නේ. ඉතින් ඒට අමතරව මම මේකට චිකන් කෑල්ලක් වෙනම පෑන් එකේ තියලා පොඩ්ඩක් ෆ්‍රයි කරගත්තා එකතු කරන්න. ඊට පස්සේ මම මේක අද හදන්නේ පැස්ටා සෝස් එක එකතු කරලා. ඉතින් මුලින්ම පැස්ටා සෝස් එක එකතු කරලා මුලින්ම චිකන් ටිකයි ලෑම් ටිකයි මේ විදිහට ෆ්‍රයි කරගන්න. ඉතින් ඕගොල්ලන්ට මේකට අවශ්‍ය දෙයක් එකතු කරගන්න පුළුවන්. සැමන් නැත්තම් මාළු නැත්තම් බිත්තර ඒ අවශ්‍ය දෙයක් ඕගොල්ලන්ට තියෙන දෙයක් ඕගොල්ලෝ එකතු කරගන්න මේ සඳහා. ඊට පස්සේ මම මේ විදිහට මේකට පැස්ටා සෝස් එක එකතු කරගන්න. ඉතින් ඔයාලට මේකට ඔයාලා අවශ්‍ය සෝස් එකක් එකතු කරගන්න. වෙළඳපොලේ මිලදී ගන්නත් තියෙනවා පැස්ටා සෝස් එක. ඉතින් එහෙම නැත්තම් ඔයගොල්ලෝ තක්කාලි යොදාගෙන ගෙදර හදා ගන්නත් පුළුවන්. ඒක එකතු කරලා ඊට පස්සේ ටිකක් වෙලා තියලා මම මේ විදිහට මේකට ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරගන්නවා. ඉතින් දැන් මේකට ඔයාලට අවශ්‍ය විදිහට රසායන ලුණු, ගම්බිරිස්, සැරෝන මොනවා හරි කෑලි මිරිස් ටිකක් එහෙම එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ මේකට ගොඩක් හොඳයි මොසරෙලා චීස් හරි එහෙම චීස් තියෙනවා නම් ඒවත් එකතු කරගන්න. එකතු කරගෙන මේක හොඳට කවලම් කරගන්න. මේ මම ස්පැගටි හදන විදිය පෙන්වුවේ. දැන් මම පෙන්නන්නම් පැස්ටා හදන විදියක් ගැන. පැස්ටා හදන්න විදි ඕන තරම් තියෙනවා. මේ එක ක්‍රමයක් විතරයි. ඔයාලට ඕන විදියකට ලේසි විදියකට හදා ගන්න පුළුවන්. මම ෆ්‍රෙෂ් මිල්ක් මේ විදිහට මුලින්ම දාලා ඒකට බටර් ටිකක් එකතු කරගන්නවා. එකතු කරලා ඔයාලට අවශ්‍ය විදියට ගම්බිරිස්, ඔරිගානෝ මම ඔරිගානෝ ටිකක් එකතු කරගන්නවා. ඒකේ ෆ්ලේවර් එකට පොඩි අය ආස නිසා ඒක එකතු කරලා බටර් එක හොඳට දිය වුණාට පස්සේ මම අර විදියට පැස්ටා සෝස් එකෙන් එකතු කරගන්නවා. එහෙම නැත්නම් ඔයාලට ගෙදර තියෙනවා ටොමැටෝ සෝස් හරි නැත්නම් තක්කාලි ඔයගොල්ලන්ට පොඩ්ඩක් උණු වතුරේ දාලා බ්ලෙන්ඩ් කරලා අරගන්න පුළුවන්. එහෙම අවශ්‍ය විදියට හදාගන්න. ඊට පස්සේ අවශ්‍ය විදියට ලුණු, ගම්බිරිස්,
chili paste තියෙනවා නම් ඒව වුණත් කමක් නැහැ. පොඩ්ඩක් සැර ඕන නම් සැරට. ඊට පස්සේ chicken මේකට ඕගොල්ලන්ට එකතු කරන්න ඕන නම් බිත්තරේ අවශ්‍ය දේවල් එකතු කරගන්න. මම නම් මේ විදිහට හැදුවේ. මම මේකට මොසරෙලා cheese ටිකක් අන්තිමට එකතු කරගන්නවා. මේක හොඳට නටනකොට මේකට මම ඊට පස්සේ පැස්ටා ටික එකතු කරගන්නවා. එකතු කරලා ඊට පස්සේ මොසරෙලා cheese එක කවලම් කරලා අරගෙන භාජනයකට දාගන්නවා. ඉතින් මේකත් හරිම රසයි. ඔයාලට අවශ්‍ය විදිහට හදන්න පුළුවන්. මෙහෙම කියලා නැහැ. ඉතින් මේකට තව එක જાති එකතු කරගන්න පුළුවන්. ඕගොල්ලෝගේ කැමැත්ත රස අනුව. පහුගිය ඔක්තෝබර් 6 වෙනිදා යෙදලා තිබුණ ටීචර්ස් ඩේ එක වෙනුවෙන් තමයි මම මේ කප් කේක් බොක්සස් ලෑස්ති කරේ. ඉතින් මම මේ පෙන්නන්නේ ඔයාලට gift දෙන්න ideas අහන අය ඉන්න. ඉතින් ඒ වගේ අයට මම හිතනවා මේ වගේ කප් කේක් බොක්සස් ඊට පස්සේ brownie boxes ඒ වගේ දේවල් ඕගොල්ලන්ට gift විදියට ටීචර්ස්ලට ඊට පස්සේ වෙන කාට හරි ඔයාලට gift දෙන්න කෙනෙක්ට ඉතින් යවන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට මම ලෑස්ති කරලා ඊට පස්සේ මම box එකේ ලස්සන ස්ටිකර් එකක් විදියට happy teachers day කියලා ස්ටිකර් එකකුත් ඇලෙව්වා. ඉතින් අලවලා මේ විදිහට තමයි බොක්සස් ටික ලෑස්ති කරේ පොඩි පස්සෙනාට ඉස්කෝලේ අරගෙන යන්න. ඉතින් හැමදාම වගේ අපේ වේස්ලන්ඩ් ෆැමිලි එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝටම බොහොමත්ම ස්තුතියි. මේ වගේ ආදරයෙන් ලෙන්ගතු අපිත් එක්ක එකතු වෙලා ඉන්නවට. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් ඔයාලව හම්බ වෙන එන්නකම් ඔයාලා හැම කෙනෙක්ටම සුබ දවසක් වේවා.